ජීවිතේ පට්ට විදියට වින් කරන්න නම් මගේ පුතේ කට්ටක් කන්න වෙනෝමයි. කටු කන්න බැරි උන්ට මල් දෙන්න පුතේ දෙවියෝ ගංජා ගහ. මේ අම්මත් නැති ජීවිතේ හද පතුලෙන් ගැඹුරුයි. ඒ ලෝකයාට පේන දේ බොරු කිඹුල් කඳුළුයි. මං හංගන්නේ මගේ කතාව සමාජෙට බර ඇයි? සල්ලි නැති නිසාද සමාජෙ කොනකට මම හද පතුලෙන් ගෙවන්නේ මොන වේදනාවද තම නැන පමණ ගත් මිනිසුන්ගේ බොරු හිත මැන බඩගින්දර එක ජීවත් වුණා අද මගේ කඳුළ සමාන දුක හෙවත් ගඟකට හිනා වෙන්න බයයි කඳුළට හේතු දහක් මැද දුප්පත් නිසාද සමාජෙ බැලුවේ මගේ වටපිට අඩුපාඩු වලින් මනින්න එපා මිනිස් ගත හිත ඇයි? ඒ නොතේරෙන අන්ධකාරේ මතට ලැබි කෙරෙම සමාජෙ උගත මේක ගෙල වට කර හැඩ මාලේ බා මූණට ආලේ පෙනම් ඉන්න උන්ගේ යටින් පිහි ඇනුමක් බැනුමක් ඇනුමක් නැත හොත් තාලෙට බෙර පදයක් යෝ. ඒ රැපනේ බවන දරුණු කිරණේ මුදු මුල කදගත ගොඩමනේ සැපනේ කිව්වනේ බොරු හේතුම වරංගපාන එපා. අපි කට්ටඩිනේ ඔය අකු දමනය කරලා හොඳට පුරුදු බ මං මුඛ වඩ මැද හිටිය නිසා සමාජ ගොනක උනේම මං බං. ඇයි සමාජ ගොනක උනේම මං? සමාජ ගොනක උනේම මං. ඇයි සමාජ ගොනක උනේම මං? පාසල් ජීවිතයක නිමාව දැකිවත් ඇහැ මම අවාරෙට එන සතුටක් ගහන් ගිය දිය පොද විකාරෙට ගතිරණ තිකාරෙන්ම අලු විය සිතාරෙට ගතනුවක ගිනාවක්ම මම විය. තාලෙට ආලෙ හෙව්ව නිසා බින්ද හිතේ දුක කාලෙට පාට වෙනස් මිනිස්සු මැව්වේ හිතේ බොරු දුක. සාරට ගලක් වුණත් හයිය වෙන්නේ අංශු එකතුවක් හීනට පාර එලි කරවත් ඔය හේතු දහ විසා. ටික කලක් ගත වන විට තේරුම් ගත හැම දෙයිම කතා කරන වචන ගානේ බැනුමට මුල් තැන උගතටත් මාව සතා උනේ නුගත්කමක් ඔහු සතු මම තරුව තනිකම ලෝකෙට බිහි කෙරු.